Latest SL YouTube channel එක. අද මම ඔයගලන්ට කියලා දෙන්න හදන්නේ කොහොමද කම්පියුටර් එකක් හරියටම assemble කරන්න කියලා. මුලින්ම අපි මේ කම්පියුටරේ assemble කරන්න use කරන parts list එක හඳුනගමු. මුලින්ම කියන්න ඕන හැබැයි මේ parts list එක ඔයාලට අනිවාර්යයෙන්ම ගන්නයි කියලා කියන parts list එක ගන්න මේක මගේ personal rig එක විදිහට මම කරන වැඩවලට අනුව තෝරාගත්ත parts list එකක්. ඔයාලා කරන වැඩ අනුව මේ parts list එක වෙනස් වෙන්න පුළුවන්. processor එක විදිහට මම use කරන්නේ Pentium G2030 කියන processor එක. මේක 3 GHz dual core processor එක. මේ විදිහට මම use කරන්නේ 2GB DDR3 Samsung RAM card එකක්. motherboard එක විදිහට මම use කරන්නේ Intel DH61WW කියන motherboard එක. මගේ personal rig එකට මම hard drive දෙකක් use කරනවා. එකක් Western Digital 320 hard drive එකක්. අනිත් එක Samsung 250GB hard drive එකක්. power supply එක විදිහට මම use කරන්නේ FSP 450W power supply එක. case එක විදිහට මම use කරන්නේ Golden Field G9 casing එක. ඔයාලා Facebook group වල වගේ දැකලා ඇති ගොඩක් වෙලාවට ලංකාවේ budget PC build වලට මේ casing එක තමයි use කරන්නේ. හොඳයි. එහෙනම් අපි කම්පියුටර් එක assemble කරන්න පටන් ගමු. මුලින්ම අපිට කරන්න තියෙන්නේ processor එක install කරන එක. මම දැන් මේ use කරන්නේ LGA 1155 කියන processor socket එක. මේකෙදි කරන් තියෙන්නේ මේ retention arm එක පැත්තට ඇදලා උස්සන්න. ඒකත් එක්කම ඔයගලගේ CPU socket cover එකත් ඉස්සනවා. ඊට පස්සේ ඔයගලන්ට තියෙන්නේ ඔයාලගේ processor එකේ තියෙන මේ රත්තරන් පාට ත්‍රිකෝණය මේ CPU socket එකේ තියෙන ත්‍රිකෝණයත් එක්ක match කරන්න. ඊට පස්සේ කිසිම pressure එකක් දෙන්නේ නැතුව CPU එක install කරන්න. ඊට පස්සේ CPU socket cover එක පහත් කරලා retention arm එකෙන් පහත් කරලා අර කලින් තිබුණ විදිහටම lock එක දාන්න. CPU එක install කරනවත් එක්කම මේ socket cover එක ගැලවෙවි. ඒක පරිස්සමට අරන් තියන්න. මොකද මොකක් හරි නිසා ඔයගොල්ලෝ warranty කාලය ඇතුළත motherboard එකේ ප්‍රශ්නයක් ආවොත් මේක ආයෙ install කරලා යවන්න ඕන. නැත්තම් CPU socket එකේ තියෙන pins damage වෙලා තිබ්බොත් ඔයගලන්ට warranty ආපහු ගන්න වෙන්නේ නැහැ. ඊළඟට අපිට තියෙන්නේ thermal paste දාන්න. thermal paste ගොඩක් වෙලාවට ඔයගලන්ට සාමාන්‍ය කම්පියුටර් parts ගන්න තියෙන තැනකින් ගන්න පුළුවන් සිලින්ඩර් විදියට. නැත්තම් ඔයාලට AliExpress එකෙන් වගේ මේ වගේ කප් එකක් ඕඩර් කරගන්න පුළුවන්. ඔයගොල්ලෝ සිලින්ඩර් එකකින් thermal paste දානවා නම් සාමාන්‍ය බත් ඇටයක තරම් පොඩි ප්‍රමාණයක් CPU එක මැදට දාන්න. ඒ ප්‍රමාණය හොඳටම ඇති. මොකද CPU heat sink එකෙන් එන pressure එක නිසා ඒක ගානට වටේට බෙදිලා apply වෙනවා. නැත්තම් ඔයගොල්ලෝ මේ වගේ කප් එකකින් නම් thermal paste apply කරන්නේ ඒකත් එක්කම පොඩි spreader එකක් එනවා. ඒකෙන් apply කරන්න. ඊළඟට අපිට තියෙන්නේ CPU cooler එක install කරන්න. මම මේකදී use කරන්නේ Intel stock cooler එක. මොකද මේ Pentium G2030 කියන processor එක overclock කරන්නත් බෑ. ඒ වගේම මේක ලොකු heat එකක් output කරන CPU එකකුත් නෙමෙයි.
මේ වගේ CPU කූලර් එකේ තියෙන පින් 4 මදර්බෝඩ් එකේ CPU සොකට් එක ගාව තියෙන සිදුරු 4න් මේ වගේ එන විදියට සෙට් කරගන්න ඕන. ඊට පස්සේ ඔයගලන්ට කරන් තියන්නේ මේ CPU කූලර් එකේ තියෙන පින් 4 ප්‍රෙස් කරන්න ඕන. ඊට පස්සේ ඒක දකුණු පැත්තට කරකවන්න. එතකොට ඒ පින් එක ලොක් වෙනවා. ඊට පස්සේ අපිට තියෙන්නේ RAM install කරන්න. මුලින්ම ඔයාලට කරන්න තියෙන්නේ RAM එකේ තියෙන මේ කට්ටය RAM socket එකේ තියෙන කට්ටයත් එක්ක මැච් කරන්න ඕන. ඊට පස්සේ මේ පින් 4 දෙපැත්තට තල්ලු කරන්න. ඊට පස්සේ RAM එක socket එකෙන් තියලා RAM එකේ දෙපැත්තෙන්ම සමානව ප්‍රෙෂර් එක ඇප්ලයි කරන්න. එතකොට ඔයගලන්ට හැවි අර ඒ වගේ ක්ලික් සද්දයක්. ඒ කියන්නේ RAM එක socket එකට ලොක් වෙනවා. දැනට අපේ මදර්බෝඩ් එකේ කරන් තියෙන වැඩ අවසන්. දැන් අපිට තියෙන්නේ කේසින් එකට පවර් සප්ලයි එක ඉන්ස්ටෝල් කරන්න. හරි. දැන් අපිට තියෙන්නේ පවර් සප්ලයි එක කේසින් එකට ඉන්ස්ටෝල් කරන්න. මුලින්ම කරන් තියෙන්නේ ඔයගොල්ලෝ කේසින් එකේ පිටිපස්සේ පවර් සයිඩ් පැනල් එක රිමූව් කරන්න. ඔයගොල්ලන්ට පුළුවන් නම් මේ වගේ පොඩි භාජනයක් යූස් කරන්න කේසින් එකෙන් ගලවන්න හැම වෙලේම දාලා තියන්න. නැත්නම් ඔයගොල්ලන්ට ඒ හරියන හොයාගන්න ගියාම ලොකු ප්‍රශ්නයක් වෙන්න පුළුවන්. ඊට පස්සේ තියෙන්නේ පවර් සප්ලයි එක කේසින් එකට හයි කරන්න. ඔයගලන්ට පුළුවන් පවර් සප්ලයි එකේ ෆෑන් එක උඩ පැත්තට තියන්න හරි පහළට තියන්න හරි හයි කරන්න. මම රෙකමන්ඩ් කරන්නේ පවර් සප්ලයි ෆෑන් එක පහළට තියෙන විදිහට හයි කරන්න. මොකද මේ පහළින් තියෙන වෙන්ට් එක ෆිල්ටර් එක නිසා. එතකොට ඔයගොල්ලෝ පවර් සප්ලයි එකට ඩස්ට් එක රැඳෙන්නේ නැහැ පවර් සප්ලයි එක ඇතුලේ. ඒ වගේම ඔයගලන්ට ඕන වෙලාවක ඒක ක්ලීන් කරන්නත් ලේසි. ඔයගොල්ලෝ කේසින් එකත් එක්ක මේවි මේ වගේ ඇන තියෙන බෑග් එකක්. ඒකේ තියෙනවා ඔයගොල්ලෝ කේසින් එකට හයි කරන් තියෙන හැම දෙයකටම ඕන කරන ඇන. ඔයාලට පවර් සප්ලයි එක හයි කරන්න ඕන වෙන්නේ මේ හැඩය ඇන. ඔයාලගේ පවර් සප්ලයි එකට ඇන 4ක් පවර් සප්ලයි එක හයි කරන්න ඇන 4ක් ඕන වෙනවා. දැන් ඔයාලට තියෙන්නේ ෆ්‍රන්ට් USB කනෙක්ටර් වලයි පවර් කනෙක්ටර් වලයි කේබල් සෙට් එක මේ සිදුරෙන් එළියට ගන්න ඕන. එතකොට ඔයගලන්ට ලේසි කේබල් මැනේජ්මන්ට් එකට ඔයගොල්ලෝ කේසින් එකේ. මුලින්ම ඔයගලන්ට ඕන වෙනවා සයිඩ් පැනල් එක රිමූව් කරන්න. මුලින්ම USB 3 කේබල් එක මේ සිදුරෙන් එළියට ගන්න ඕන. මේක එළියට ගනිද්දි පරිස්සම් වෙන්න ඕන. මොකද මේ කේබල් එක ඉක්මනට ඩැමේජ් වෙන්න පුළුවන්.
දැන් අපිට තියෙන්නේ ඉස්සරහා සහ පිටිපස්සේ ෆෑන් හයි කරන්න. ෆෑන් හයි කරන්න මුලින්ම ඔයගොල්ලෝ ෆ්‍රන්ට් පැනල් එක රිමූව් කරන්න ඕන. ඒකට ඔයාලා තියෙන්නේ මේ පහලින් අත දාලා ඉස්සරහට අදින්න. එතකොට ෆ්‍රන්ට් පැනල් එක ගැලවෙනවා. මේ විදිහට ඔයගොල්ලන්ට ෆ්‍රන්ට් පැනල් එක රිමූව් කරන්න පුළුවන්. ෆෑන් මවුන්ට් කරන්න ඔයගොල්ලන්ට මේ જાතිය එන ඕන වෙනවා. ගොඩක් වෙලාවට ඔයගොල්ලෝ ගන්න ෆෑන් පැකේජ් එකත් එක්කම මේ වගේ යන සෙට් එකක් ඔයගොල්ලන්ට එනවා. ඒ වගේම තමයි මේ කේසින් එක වෝටර් කූලින් සපෝට් කේසින් එකක්. ඔයගොල්ලන්ට පුළුවන් සෙන්ටිමීටර් 24 රේඩියේටර් එකක් හරි 28 රේඩියේටර් එකක් හරි ඉස්සරහට හයි කරන්න. ඒ වගේම ඔයගොල්ලන්ට පුළුවන් සෙන්ටිමීටර් 24 රේඩියේටර් එකක් උඩින් හයි කරන්න පුළුවන්. සාමාන්‍යයෙන් ඔයගොල්ලන්ට ෆෑන් එකක් හයි කරන්න ඇන 4ක් ඕන වෙනවා. ඒ වුණාට ගොඩක් වෙලාවට ඔයගොල්ලන්ට ඇන 4ම අත්‍යවශ්‍යම නැහැ. මොකද ෆෑන් එකක් වගේ එකක් එච්චරම හොඳට හයි කරන්න ඕනෙත් නැහැ. ඒ වගේම තමයි ඔයගොල්ලෝ හොඳ ෆෑන් සෙට් එකක් ගන්නවා නම් ඒක එනවා මේ වගේ ස්පොන්ජ් ලේයර් එකක්. ඒක නිසා ෆෑන් එකේ ভাইබ්‍රේෂන් එක කම්පියුටර් එකට ට්‍රාන්ස්ෆර් වෙන්නේ නැහැ. දැන් අපි ඉස්සරහ ෆෑන් හයි කරලා ඉවරයි. දැන් අපිට ආවහු ෆ්‍රන්ට් පැනල් එක කනෙක්ට් කරන්න පුළුවන්. දැන් අපිට තියෙන්නේ කේසින් එකට මදර්බෝඩ් එක හයි කරන්න. ඊට කලින් හැබැයි ඔයගොල්ලෝ මේක මං පර්සනල් දෙන ටිප් එකක්. සාමාන්‍යයෙන් ඔයගොල්ලෝ මදර්බෝඩ් එක කනෙක්ට් කරලා තමයි 4 pin කනෙක්ටර් එක. ඒ කියන්නේ මදර්බෝඩ් එකට පවර් දෙන්න ඕන 4 pin කනෙක්ටර් 4 pin හරි 8 pin හරි කනෙක්ටර් එකක්. ඒක සාමාන්‍යයෙන් ඔයගොල්ලෝ කනෙක්ට් කරන්නේ මදර්බෝඩ් එක හයි කරාට පස්සේ. ඒ වුණාට ඔයගොල්ලන්ට කේබල් මැනේජ්මන්ට් වල දේසි. ඔයගොල්ලෝ මදර්බෝඩ් එක හයි කරන්න කලින් 4 pin හරි 8 pin හරි කනෙක්ටර් එක මෙන්න මේ සිදුරෙන් හරි ඊට මදර්බෝඩ් එකයි කේසින් එකයි අතර හරි ගන්න. එතකොට ඔයගලන්ට පස්සේ කේබල් මැනේජ්මන්ට් කරද්දී ලේසි වෙනවා කේබල් රවුටින් වලට. මදර්බෝඩ් එක මවුන්ට් කරන්න කලින් ඔයගලන්ට මේ IO shield එක මවුන්ට් කරන්න වෙනවා. ඒක ඔයගොල්ලෝ මවුන්ට් කරන්නේ මෙන්න මේ සිදුරට. IO shield එක මවුන්ට් කරද්දී ඔයගලන්ගේ IO shield එකේ වැඩිම පෝට්ස් ගන්න පහලින් තියෙන IO shield එකේ අයිනටම පෝට්ස් මේ සිදුරු අයිනටම වෙන්න තියෙන පැත්ත තමයි මදර්බෝඩ් ට්‍රේ එක පැත්තට තියෙන්න ඕන. IO shield එක මවුන්ට් කරන්න ඔයගලන්ට ඕන වෙන්නේ මේ වගේ මේ සිදුරට අලයින් කරලා IO shield එක මේ කොන් හතරෙන් ප්‍රෙෂර් කරන්න. හරි. දැන් අපි IO shield එක ඉන්ස්ටෝල් කරලා ඉවරයි. දැන් අපි තියන්නේ මදර්බෝඩ් එක ඉන්ස්ටෝල් කරන්න. ඔයගලන්ගේ මදර්බෝඩ් එක ඉන්ස්ටෝල් කරන්න කලින් ඔයාලට වෙනවා මේ වර්ගයේ එක ස්ටෑන්ඩ් ඔෆ් එකක් ඉන්ස්ටෝල් කරන්න. මොකද මගේ බෝඩ් එක
මයික්‍රෝ ATX සයිස් බෝඩ් එකක් නිසා මට ඕන වෙන්නේ එකයි. ඔයගොල්ලන්ගේ බෝඩ් එකේ ATX බෝඩ් එක ගන්න ඔයගොල්ලන්ට වෙනවා 3ක් ඉන්ස්ටෝල් කරන්න. මට මයික්‍රෝ ATX නිසා මම ඉන්ස්ටෝල් කරන්නේ එකයි. දැන් අපිට පුළුවන් මදර්බෝඩ් එක ඉන්ස්ටෝල් කරන්න. දැන් මේ වගේ ඔයගොල්ලන්ට තියෙන්නේ IO ෂීල්ඩ් එකයි එන සිදුරුත් එක්ක මදර්බෝඩ් එකේ තියෙන මේ සිදුරු අලයින් කරන්න. එතකොට ඔයගොල්ලන්ට දැනගන්න පුළුවන් හරියටම මදර්බෝඩ් එක ඉන්ස්ටෝල් වෙලා කියලා. දැන් තියෙන්නේ ඔයගොල්ලන්ට මේ සිදුරු වලට එනහයි කරන්න. ඔයාලට මදර්බෝඩ් එක හයි කරන්න ඕන වෙන්නේ මෙන්න මේ જાතිය. ඔයාලට මදර්බෝඩ් එක කරන්න ඕන වෙන්නේ මෙන්න මේ જાතිය එන සෙට් එකක්. දැන් අපි මදර්බෝඩ් එක මවුන්ට් කරලා ඉවරයි. දැන් අපි තියන්නේ front USB cable ටික මවුන්ට් කරන්න. මුලින්ම ඔයගොල්ලන්ට තියෙන්නේ මේ power reset switch ටික මවුන්ට් කරන්න. ඔයගොල්ලන්ට මොන ස්විච් එකට යන වයර් මොන ස්විච් එකට යන්නේ මොන වයර් එකද කියලා හරියටම දැනගන්න පුළුවන්. මේ හැම පින් එකකම ඒක මොකකටද මවුන්ට් වෙන්නේ කියලා හරියටම ලේබල් කරලා තියෙනවා. ඔයගලන්ට මදර්බෝඩ් එක කොතෙන්ටද මවුන්ට් වෙන්නේ මොන පින් එකද හරියම පින් එක කියලා දැනගන්න ඕන නම් ඔයගලයි මදර්බෝඩ් එකත් එක්ක එන මැනුවල් එකේ හරි ඔයගලයි මදර්බෝඩ් එකේ මොඩල් නේම් එක Google එකේ වගේ සර්ච් කරලා බලුවම ඔයගලන්ට හොයාගන්න පුළුවන් හරියටම මොන පින් එකටද මේ කනෙක්ටර් එක සම්බන්ධ වෙන්න ඕන කියලා. හරි දැන් අපි front power connectors ටික කනෙක්ට් කරලා ඉවරයි. දැන් අපි තියන්නේ front USB connection එකයි front audio connector ටික කනෙක්ට් කරන්න. ඔයාලට cable management වලට ලේසි වෙන්න ඕන නිසා ඔයගොල්ලෝ මුලින්ම බලන්න ඕන ඔයගොල්ලෝ ඒ connectors තියෙන්නේ කොහෙද කියලා. ඊට පස්සේ ඔයගොල්ලෝ බලන්න ඕන මේ connector cable ටික එතෙන්ට ගන්න පුළුවන් ළඟම සිදුරු ටික මොනවද කියලා. මගේ මේ මදර්බෝඩ් එක මයික්‍රෝ ATX නිසා මට පුළුවන් මෙන්න මේ SSD මවුන්ට් එක ගාව තියෙන සිදුරෙන් කේබල් ටික ගන්න. හරි දැන් අපි front audio connection එකයි USB connector එකයි connect කරලා තියෙනවා. දැන් අපිට පුළුවන් ඒ cable set එක මුලින්ම cable management කරන්න. ඔයාලට cable management වලට මේ වගේ zip ties use කරන්න පුළුවන්. මේවා hardware වලින් වගේ ගන්න පුළුවන්. ඒ වගේම ඔයාලගේ computer parts වල ගොඩක් වෙලාවට computer parts phone charger වගේ ඒවායි wire එක ගැට ගහලා එනවා. මේ වගේ පොඩි twist ties ඒ වයින් නොත් ඔයගලන්ට cable management වලට ගන්න පුළුවන්. මම ගොඩක්ම recommend කරන්නේ මේ twist ties මොකද ඒවා නැවත නැවත පාවිච්චි කරන්න පුළුවන් නිසා. හරි අපි දැන් USB connectors ටික USB front panel එකේ connectors ටික cable manage කරලා ඉවරයි. දැන් අපි තියන්නේ motherboard එකේ power cable ටික cable connect කරන්න. දැන් මම කලින් කිව්වා වගේ මම 4 pin connector එක
මම කරන්න කලින් එහා පැත්තට අරගෙන තමයි. දැන් මට තියෙන්නේ 24 pin connector එක කනෙක්ට් කරන්න. මේ වගේ ඔයගලන්ට මගේ මදර්බෝඩ් එකේ 24 pin connector එක තියෙන මෙතනින්. ඒක නිසා මගේ power supply එකේ 24 pin cable එක මේ සිදුරෙන් ගන්නවා. දැන් මට තියෙන්නේ මේ මගේ rear fan connector rear fan එකේ power connector එක connect කරන්න. ඒකට මට ඕන වෙන්නේ Molex connector එක. ගොඩක් වෙලාවට ඔයගොල්ලෝ ගන්න fan set එකේ ඒක motherboard එකෙන්ම power දෙන්න පුළුවන්. හරි. දැන් අපිට තියෙන්නේ motherboard මේ 4 pin connector එකේ cable management කරන්න. මේක මම අපිට තියෙන්නේ අපේ power supply එකේ use කරන්න නැති connector ටික මේ පහළ තියෙන power supply shroud එක ඇතුළට දාන්න ඕන. මොකද එතකොට අපිට ලේසි අපි use කරන connector ටික cable management කරන්න. මම මේකදී graphic card එකක් දැනට use කරන්නේ නැහැ. ඒක නිසා මම graphic card power cable එකයි අමතර SATA cable එකයි මම මේ shroud එක ඇතුළට දානවා. දැන් ඔයාලට පේනවා ඇති මම 24 pin connector එකයි 4 pin connector එකයි අනිත් සේරම cable ටික cable management කරලා තින්නේ. දැන් මගේ ගාව තියෙන නිදහසේ තින්නේ ඉස්සරහා fan වලට ඕන කරන Molex connector set එකයි hard drive වලට ඕන කරන SATA connector set එකයි විතරයි. හරි. දැන් මම cable management manage කරලා නැති එකම cable එක තියෙන්නේ මේ SATA power cable එක විතරයි. ඒ කියන්නේ දැන් අපිට ඉතුරු වෙලා තියෙන්නේ hard drive mount කරන්න. ඔයගොල්ලෝ hard drive mount කරන්න තියෙන මේ casing එකේ මෙන්න මේ පොඩි tray එකක් තියෙනවා. මේක මෙහෙම දෙපැත්තෙන් අල්ලලා press කරන ගමන් එළියට අදින්න තියෙන්නේ. මේ tray එකේ මේ දෙපැත්තේ තියෙන පොඩි කට්ට දෙකක්. ඒක මේ hard drive එක ඇන සිදුරුව එක්ක align කරන්න ඕන. එක පැත්තක් එහෙම align කරලා අනිත් පැත්ත අතින් අදින්න ඕන. අදින ගමන් උඩට උස්සන්න තියෙන්නේ. එතකොට අන්න ඒ වගේ ගානට hard drive එක කනෙක්ට් කරනවා. ඊට පස්සේ අපිට ඒ tray එකට hard drive එක හයි කරන්න ඕන වෙන්නේ මෙන්න මේ જાති යන දැන් අපිට තියෙන්නේ hard drive tray එක casing එකට හයි කරන්න. ඒකට අපිට ඕන වෙන මෙන්න මේ જાති යන. හරි. දැන් අපිට තියෙන්නේ SATA data cable එක කනෙක්ට් කරන්න. හරි. දැන් අපේ සේරම cable ටික කනෙක්ට් කරලා cable manage කරලා ඉවරයි. දැන් අපි තියන්නේ මේ පිටිපස්සේ side panel එක ආයි හයි කරන්න.
දැන් අපේ කම්පියුටර් එක ඇසෙම්බල් කරලා කේබල් මැනේජ්මන්ට් කරලා ඉවරයි. දැන් අපිත් ඉන්නේ මේක හරියටම වැඩ ගන්නවද කියලා බලන්න. මම ගොඩක් වෙලාවට රෙකමන්ඩ් කරනවා කම්පියුටරේ මුලින්ම චෙක් කරලා බලන්න හරියටම වැඩ ගන්නවද කියලා සයිඩ් පැනල් එක හයි කරන්න කලින්. මොකද එතකොට ඔයගොල්ලන්ට මොකක් හරි පොඩි අවුලක් තිබ්බොත් ඒක ඉක්මනට හදන්න ලේසි. හරි. අපි එහෙනම් චෙක් කරලා බලමු මේ PC එක හරියටම වැඩ ගන්නවද කියලා. හරි. දැන් ඔයගොල්ලන්ට බලන්න පුළුවන් මේ PC එක හරියටම වැඩ ගන්නවා. දැන් අපිට පුළුවන් අපේ සයිඩ් පැනල් එක ඉන්ස්ටෝල් කරන්න. හරි. එහෙනම් මෙතනින් අපේ ටියුටෝරියල් එක ඉවරයි. මං හිතනවා ඔයගොල්ලෝ ගොඩක් දේවල් දැනගන්න ඇති කියලා හරියටම කොහොමද කම්පියුටර් එකක් ඇසෙම්බල් කරන්න කියලා. එහෙනම් බොහොම ස්තුතියි. ඔයගොල්ලෝ මේක වැදගත් වුණා කියලා හිතනවා නම් ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ඒ වගේම සබ්ස්ක්‍රයිබ් කරන්න අමතක කරන්න එපා. තව මේ වගේ ගොඩක් වීඩියෝ මම ඔයගොල්ලන්ට ගේන්න හිතන් ඉන්නවා. එකක් තමයි කොහොමද හරියටම කම්පියුටර් පාර්ට්ස් ටික තෝරගන්න කියන එක. ඒක බලන්න ඕන නම් අදම සබ්ස්ක්‍රයිබ් කරන්න. ඒ වගේම අපේ BNR Gladiators ඉංග්‍රීසි channel එකට සබස්ක්‍රයිබ් කරන්න අමතක කරන්න එපා. ඒකත් පහළ ලින්ක් එක දාලා තියෙනවා මම description section එකේ. එහෙනම් අදට ගිහින් එන්න.